කොහොමද යාළුවනේ පූර්ණ එකනේ YouTube channel එකට ඔයගොල්ලන් සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයගොල්ලන් කියලා දෙන්න හදන්නේ කොහොමද ඔයගොල්ලෝ ෆෝන් එකෙන්ම ඔයගොල්ලෝ YouTube වීඩියෝ එකකට thumbnail එකක් add කරගන්නේ කියලා. මට ඊට කලින් කියන්න දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ ෆෝන් එකේ thumbnail add කරන්න නම් ඔයගොල්ලෝ කම්පියුටර් එකක හරි laptop එකක හරි අනිවාර්යෙන් YouTube එකට sign in වෙලා තියෙන්න ඕනේ. නැත්නම් අපිට මේ වැඩේ කරගන්න බැරුව යනවා. හරි. අපි දැන් බලමු කොහොමද මේ thumbnail එකක් YouTube වීඩියෝ එකට add කරගන්න කියලා අපේ ෆෝන් එකෙන්ම. ඔයගොල්ලෝ මුලින්ම ඔයගොල්ලෝ ෆෝන් එකේ Play Store application එක ඇතුළට යන්න ඕනේ. ඒකේ ඔයගොල්ලෝ search කරන්න ඕනේ YouTube Studio කියලා. ඒතකොට මේ වගේ application එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ application එක install කරලා ඉවරලා download කරලා install කරලා මේක open කරගන්න. ඔයගොල්ලෝ sign in වෙන්න ඇහුවොත් ඔයගොල්ලෝ අනිවාර්යෙන් sign in වෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ වගේ තැනක එනවා dashboard කියලා ඔයගොල්ලන්ට පේනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේකේ videos කියන එකට යන්න. මේ ඉරි තුන ක්ලික් කරලා යන්නේ. මම පෙන්නන්න ඉරි තුන මෙතන ඔයගොල්ලන්ට පේනවා ඉරි තුනක් තියෙනවා. මම මේකෙන් ආයෙ බැක් ගිහිල්ලා මේ dashboard එක ගාත් ඉරි තුනම තියෙනවා. ඒක ටච් කරලා මෙතන videos කියන එකට ඇතුළට යන්න. ඊට පස්සේ මෙතන අපි අප්ලෝඩ් කරපු live video normal නිකන් අපි රෙකෝඩ් කරලා දාපු වීඩියෝ හැම එකක්ම තියෙනවා. අපිට පුළුවන් මේ වෙලාවට කැමති එකක් දැන් thumbnail එකක් add කරගන්න. අපි බලමු කොහොමද මේ විදිහට thumbnail එකක් add කරගන්න කියලා. ඕගොල්ලෝ මුලින්ම ඕගොල්ලෝ thumbnail එකක් add කරගන්න ඕනේ වීඩියෝ එක ඇතුළේ මේ විදිහට යන්න ඕනේ ටච් කරලා. ඊට පස්සේ මේ වගේ දැනකට තමයි ඕගොල්ලන්ට එන්නේ. ඕගොල්ලන්ට පේනවා මේ විදිහේ තැන තියෙනවා. මෙතන ඕගොල්ලෝ ක්ලික් කරන්න ඕනේ මෙන්න මේ උඩ තියෙන පැන්සල වගේ පොඩි edit button එකක් තියෙන්නේ. එන්න ඒක ටච් කරන්න ඕනේ. අපි දැන් ඒක උඩ ටච් කරමු. ඊට පස්සේ ඕගොල්ලෝ load වෙලා ආයෙ මේ වගේ page එකකට එනවා. මෙතනත් තියෙනවා වීඩියෝ එක කෙරෝලෙන් ඔයගොල්ලන්ට පේනවා ඇති. තැඹිලි පාට බෝලේ ගාව මම රවුන්ඩ් කරන තැන එන්න එතන තියෙන edit button එක උඩ ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ වගේ තැනක දෙනවා. මෙතන තියෙන download කරන්න බලන්න thumbnail එක change කරන්න පුළුවන්. මෙතන ඔයගොල්ලෝ custom thumbnail කියලා තියෙන thumbnail එකක් දාලා නැත්නම් මම මේ thumbnail එක දැන් දාලා තියෙන හින්දා එහෙම පෙන්වන්නේ. අපි දැන් මේකට මේ විදිහට මේ ෆොටෝ එක ටච් කරලා ඒ thumbnail එක add කරගමු. මෙන්න මේ විදිහට crop කරගන්න. ඊට පස්සේ මෙතන උඩින් තියෙනවා select කියලා එකක්. ඒක එක සැරයක් ටච් කරන්න. ඊට පස්සේ මේ විදිහ දැනකට ඔයගොල්ලෝ වෙනවා. මෙතන උඩින්ම තියෙනවා ඔයගොල්ලන්ට පේනවා save කියලා. මම ඔයගොල්ලන්ට ඒක පෙන්නන්නම්. ඊතාලයකින් පොඩි. ඔයගොල්ලන්ට පේනවා මෙතන save කියලා තියෙනවා. එන්නේ ඒක උඩ එක සැරයක් ටච් කරන්න. අපිට කියලා බලාගනිමු. හරි මෙතන edit saved කියලා ඔයගොල්ලන්ට ආවා පේනවා. දැන් එන්නේ thumbnail එක මේ වීඩියෝ එකේ add වෙලා තියෙන්නේ. අපි බලමු YouTube එකටත් ගිහලා ඒක අනිවාර්යයෙන් add වෙලා තියෙනවද කියලා. දැන් මම මේ විදිහට home screen එකට එනවා. අපි දැන් යමු YouTube එක ඇතුළට. මේ විදිහට මගේ YouTube app එක open වෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපිට කියලා බලාගන්න මේ YouTube app එක open වෙනකන්. මේ විදිහට open වුණාට පස්සේ ඔයගොල්ලෝ search කරන්න ඔයගොල්ලෝ channel එකේ name එක. ඊට පස්සේ ඔයගොල්ලෝ channel එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඔයගොල්ලෝ වීඩියෝ එකට thumbnail එක add වෙලා තියෙනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න YouTube වීඩියෝ එක තියෙනවා. අපි ටිකක් ඒක load කරගමු. මෙතන reload කරගමු page එක. හරි ඔයගොල්ලන්ට පේනවා එන්නේ thumbnail එක දැන් වීඩියෝ එකට add වෙලා තියෙන්නේ කියලා. හරි යාළුවනේ මේක තමයි ඔයගොල්ලන්ට මම අද කියලා දෙන්න හිටියේ. අනිවාර්යෙන් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් තවත් යාළුවෙට දැනගන්න share කරන්න. අනිවාර්යෙන් මේ වීඩියෝ එක කැමති නම් like කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.